good morning. ඔන්න අද Black Friday. මං හිතුවා ඔයාලව එක්කගෙන යනවා කියලා පොඩි shopping vlog එකකට. මොකද මට පොඩි gifts වගේක් ගන්න තියෙනවා මගේ family එකට. ඉතින් ඒ ටික ගන්නත් ඕනේ. මන් දන්නේ කොහොම වෙයිද කියලා. මොකද අද මම හිතන්නේ shops ඔක්කොම fill වෙලා තියෙයි. ඒත් මම try කරනවා කොහොම හරි අද දවස record කරගන්න කියලා. හරි එහෙනම් මම දැන් තමයි නැගිට්ටේ අපිට අක්කාලා wash එකක් දාගෙන ready වෙමු යන්න. මෙහෙම කරද්දි මතක් වුණේ fun fact එකක් කියන්නම්. fun නෙමෙයි සාමාන්‍යයෙන් මේක මේ UK වලට ආවේනික දෙයක්. දැන් අපි සාමාන්‍යයෙන් මෙහෙම peace කියලා කියනවානේ සාමාන්‍යයෙන් ජපන්ද කොරියන් විදිහටද එහෙම. ඉතින් එතකොට අපි සමහර ෆොටෝස් වල ඔහොම කරනවා මෙහෙම කරනවා. කවදාවත් ඔයා UK හරි ලන්ඩන් يعني UK එනවා නම් කවදාවත් මෙහෙම කරන්න එපා ෆොටෝස් වලට. because මෙහෙම කරනවා කියන්නේ එක බෑඩ්. ඒ කියන්නේ සාමාන්‍යයෙන් අපි ලංකාවේ මැද ඇඟිල්ල පෙන්නන්නේ අන්නේ වගේ තමයි. ඒ වගේ එකට ඉක්වල් තමයි මෙහෙම කරන එක. so යා UK එනවා නම් කවදාවත් මෙහෙම කරන්න එපා. only මෙහෙම ෆොටෝස් වලට හිටියට කමන්න. සමහර අය නම් මෙහෙම ඉන්නවා මෙහෙම ඉන්නවා. ඔහොම ඉන්නවනේ. ඒක මට එකපාරට මතක් වුණා මෙහෙම කරද්දී. so ඒක හොඳට මතක තියාගන්න. ඔයාලා නිකන් විසිට් එකකට ආවත් එහෙමනම් කරන්න එපා. because people take it badly and it's a bit rude. UK වල ඒ වගේ තව ගොඩක් fun facts තියෙනවා. ඔයාලා දැනගන්න කැමති නම් මට comment එකක් දාන්න. මම ඒව ගැන වෙනම වීඩියෝ එකක් ඔයගලන්ට කරන්නම්. අපි හිතන්නේවත් නැතුව මම මෙහෙ ඇවිල්ලා experience කරපු වෙනස් දේවල් තියෙනවා. ටිකක් ගොඩක් නෙමෙයි ටිකක් තියෙනවා. ඒ ටික ඔයාලට මම කැමති නම් share කරගන්නම්. okay මේක ඉවර කරගෙන මම එන්නම්. මොකද මේක විනාඩි 3ක් විතර කරන්න ඕනේ. විනාඩි 3ක් ඕගලන්ට ඉන්න බෑනේ මේකේ. so I'll quickly do this and I'll come back. ගොඩක් මේකප් දාන්න නැහැ. just a small makeup. maybe eyeliner and just lipstick. That's all it is. මට මේ කැමරා එක ඉස්සරහා අමාරුයි. I'll quickly do that and come back. okay so පොඩක් ටිකක් ලොකුවට ඒක ඇඳුනේ කමක් නෑ. so let's do some mascara. usual lipstick. ඔන්න ඔය විදිහට තමයි මම සාමාන්‍යයෙන් රෙඩි වෙන්නේ. අද මට කොණ්ඩේ මොනවත් ගන්න කම්මැලි. so ඒ නිසා බන් එකක් දාගත්තා. මේකට ආයි හදා ගන්න ඕනේ. anyways අපි දැන් එළියට යමු. ගිහිල්ලා ඔයගලන් හම්බ වෙන්නම් එළියේදී. හරි. එහෙනම් ඔක්කොම රෙඩි. මම බෑග් එකක් ගත්තා. ජැකට් එක දාගත්තා. all checked. ගිහිල්ලා බලමු අද Black Friday offers මොනවද තියෙන්නේ කියලා. මොනවද මට අද ගන්න පුළුවන් කියලා බලමු.
10. I ran away with my life, fast forward, never turn back again. It's kind of funny that the more we pass time, the more we need to set the rewind. And 19 was the year I had to leave you, but now I'm seeing all the signs. Is this really happening? I can't believe it's true. I'm just as surprised as you. Is this really happening? I can't be too sure, but one day I'll be yours again. Life lessons come one in a dozen. The other 11 get something from nothing. I sit here looking for an answer. Maybe the biggest question was in the last chapter. You gave me the soul I have today. Without you I never could have moved away. But now I see what you teach. I do believe I always should have stayed. Yeah. Is this really happening? I can't believe it's true. I'm just as surprised as you. Is this really happening? I can't be too sure, but one day I'll be yours again. One day I'll be One day I'll be yours. Life lessons come one in a dozen. The other 11 get something from nothing. Life lessons come one in a dozen. The other 11 get something from nothing. Life lessons come one in a dozen. The other 11 get something from nothing. Okay. shopping කරලා ආවා. ආයි යන්න ඕනේ තව බඩු වගේක් ගන්න. හැබැයි ඊට කලින් මට මේ පැකේජ් දෙකක් අපි ඕඩර් කරා. මේක නම් හස්බන්ඩ් එයාගේ කාර් එකට මොනවද ඕඩර් කරලා තිබුණා. So it's for him and this package is for me. මට මේ වගේ තියෙන මොනවත් ඔයාලට ෂෙයා කරගන්න විදිහක් නැහැ. මොකද මේ ඔක්කොම gifts ඉඳලා Black Friday එකෙන් ගොඩක් බඩු ගන්න පුළුවන් වුණා. මම වැඩිපුරම ගත්තේ perfumes and yeah, a lot of things which I can't really show you unfortunately. හරි. ඉතින් පෙනන විදිහක් නැහැ. anyways මම ඔයගලන් මගේ vlog එක enjoy කරනවා ඇති කියලා මම හිතනවා. ඊළඟ තැනට යද්දී පුළුවන් වුණොත් එතනත් videos ටිකක් අරගෙන ඔයගලන්ට එක share කරගන්නම්. ඉතින් ඕගොල්ලොත් කාට හරි gifts shopping ඔයාටම shopping කරන්න ඕන නම් Black Friday sale එක අමතක කරන්න එපා. ඔයගලන්ට හොඳ offers ගන්න පුළුවන්. මම ගත්ත perfume සාම සුවඳයි. මාව නිකන් එක එක සුවඳ දැනෙනවා මගේ එක එක perfumes ගහලා. හරි කොහොම හරි ඊළඟ තැනට ගිහිල්ලා එතනදී හම්බ වෙමු. මම එළියට යනවා කියලා කිව්වට එළියට යන්න බැරි වුණා නෙමෙයි. මං කම්මැලි වුණා යන්න. තව වෙලාව තියෙනවා යනවා නම්. හැබැයි මං ඊට කලින් හිතුවා දැන් 4:00යි වෙලාව හස්බන්ඩ් එනවා තව ටිකකින්. මං හිතුවා අද කෑම මොනවා හරි හදන්න ඕනේ කියලා ඩිනර් එකට. කෑම කියන්නේ මං හිතුවා අද කොත්තුවක් හදන්න ඕනේ කියලා. මොකද ගොඩ දවසකින් අපි ලංකාවේ කෑම කෑවේ නැහැ. ඔව් ඒක ඒවා තමයි කෑවේ. ඉතින් මං හිතුවා අද කොත්තු හදන්න ඕනි කියලා. එහෙනම් ටක් ගාලා අවශ්‍ය ටික ලෑස්ති කරගෙන කැම ටික හදමු. හදලා හස්බන්ඩ් ආවහම යත් කැමති වුණොත් එළියට යනවා. නැත්තම් හෙටට හරි අනිද්දාට හරි වැඩේ පොඩ්ඩක් පෝස්ට්පෝන් කරනවා. මටත් කම්මැලි. මොකද එළිය මාරුම සීතලයි සහ දැන් ගොඩක් කරවල වැටලා තියෙන්නේ. අපි බලමු යන්න පුළුවන් වුණත් අනිවාර්යෙන් යනවා. දැන් කැම ටික හදමු. Okay. මම කොත්තු හදන්නේ මෙන්න මේ frozen කොත්තු පැකට් සාමාන්‍යයෙන් දෙකක් විතර හදනවා. ඒත් අපිට තියාගෙන කන්න පුළුවන් හින්දා. සහ මම අර මේ local market එකට ගියානේ ඒකෙන් chicken ගත්තා. මගේ මේ cutting board එක මේක
ගොඩක් අය මේ අපේ ගෙදර ආවහම කම්ප්ලිමන්ට් කරනවා මගේ කටින් බෝඩ් එක ගැන. ඒක හරිම රස්ටික් හරි ලස්සනයි නිසා මේ මකට හරිම ආසයි. ඔයගලන්ට මම කොහොමද මේ කොත්තුව හදන්නේ කියලා ෂෙයා කරගන්න. ඉස්සරහම තෙල් ටිකක් දාගන්න ඕනේ. මම නම් ඔලිව් ඔයිල් යූස් කරේ. ඔයාලට ඕන ඔයිල් එකක් පාවිච්චි කරන්න පුළුවන්. මම දන්නවා දැන් කොත්තුව හදන්න ඕන කෙනෙක් දන්නවා කියලා මේ මම හදන විදිහ. ඉතින් මම චිකන් ටිකක් දාලා ඒකට සෝල්ට් පොඩ්ඩක් දාගෙන පොඩ්ඩක් ඒක තෙලේ රත් කරගෙන ඊළඟට ඒක නිකන් තැම්බෙන්න වගේ තියා ගන්නවා. ඊට පස්සේ ඒකට මම ginger and garlic paste එක දා ගන්නවා. එතකොට අර ඒකේ රස chicken වලට අල්ලගෙන හොඳට ඒක තැම්බෙනවා. ඊට පස්සේ බිත්තර දාලා, ගම්මිරිස් දාලා, කෑලි මිරිස්, ලුණු ආයි චුට්ටක් දාගෙන හොඳට මේ ටික මික්සලා හොඳට රත් වෙන්න තැම්බෙන්න තියා ගන්නවා. ඒ අතරතුරේ කැරට්ස් දා ගන්නවා. මම අද බටර් ටිකක් ඇඩ් කරා. මොකද ගෝවා ලීක්ස් මොනවත් මම ළඟ නැහැ. ඊට අමතරව මම chili paste ටිකක් මික්ස් කරගන්නවා සහ සෝයා සෝස් ටිකක් මික්ස් කරගන්නවා. ඉතින් මේකට ඔයාලට කැමති දේවල් මොනවාද තක්කලි සෝස්, සෝසේජස් අරම ඕන දෙයක් දාගන්න පුළුවන්. මේ මං හදන විදිහ. හස්බන්ඩ් ආවිල්ලා මට එන්නලු එළියට ටක් ගාලා ලෑස්ති වෙලා යමු. shopping කරලා ඉවරයි ගෙදර ආවා grocery shopping එක ගියා මට අමතකුණා එතනදී vlog කරගන්න කොහොම හරි මට යන්න ඕනේ අනිත් තැනටත් ගිහිල්ලා ඊට පස්සේ grocery shopping එක අරගෙන අපි ගෙදර ආවා එහෙනම් අපි බලමු මම මොනවද ගත්තේ කියලා grocery shopping මම ඔයාලට ටග් ගාලා groceries මොනවද ගත්තේ කියලා ටග් ගාලා share කරගන්නම් ඉස්සෙල්ලාම ගත්තා මේක මේ Christmas edition එකක් savory snacks මේ savory snacks හරි අඩුයි. ඉතින් මේක සාමාන්‍යයෙන් අර platter එකකට වගේ ලස්සනයි. මම ගත්තේ ඉතින් අපිට නිකන් කන්න අත්තටම කිව්වොත්. Okay. ඊළඟට instant oats ගත්තා. මේක මේ මම හරි ආසයි මේ golden syrup එක හරිම රසයි. ඒකෙන් මම හිතන්නේ 4ක් වගේ ගත්තා. Yes 4ක් ගත්තා. මට breakfast හදනම හරි. ඊළඟට turkey mince ගත්තා මට මොනවා හරි pasta මොනවා හරි pasta නෙමෙයි මේ මොනවාද bolognese මොනවා හරි ඒ වගේ spaghetti මොනවා හරි හදනවා නම් දාන්න. ඊළඟට මම මේක ගත්තා large spring rolls මේක oven එකේ දාලා හරි රසයි අපි නිතරම අරගෙන කනවා මේක. ඊළඟට burgers හදන්න burger buns ගත්තා. කිරි එකක් ගත්තා.
පස්සේ මේ පොඩි රයිස් එකක් ගත්තා. මොකද අපේ රයිස් ඉවර වෙලා ඊට පස්සේ ගෙනාපු රයිස් එක කන්න බෑ. ඒකේ මේ හාලට හරිම ලොකුයි. ඒ නිසා අපි මේක ගත්තා පොඩ try කරලා බලන්න. මේ ඒකේ ලොකු පැකට්ස් තිබුණා. ඉතින් ඒ නිසා මේක ගත්තා අපි. ඊට පස්සේ මම ගත්තා මෙන්න මේක මේ garlic අපිට මේ එක කරිස් වලට නම් දාන්නේ නැහැ මම මේක මම සාමාන්‍ය මොනවා හරි ඔය නිකන් මේ අපි මොනවද කියන්නේ සීසන් කරාති වගේ දාන ලේසි මේක. ඒ නිසා මේක ගත්තා. ඊට පස්සේ honey එකක් ගත්තා. ඊට පස්සේ oh no chocolate cake එකක් ගත්තා. ඒක පොඩක් පොඩි පට්ටම් වෙලා මම හරිම රස පාටයි. එච්චරම ප්‍රශ්න නැහැ. තව ටිකක් ගත්තා අනිත් ෂොප් එකේ. මට ඒක පෙන්වන්න බෑ. මාර කලින් කිව්වත් වගේ ගිෆ්ට්ස් වගේ. හරි. එහෙනම් ඉතින් ওই ටික තමයි අද vlog එකේ. මම හිතනවා ඔයාලා vlog එක enjoy කරන්න ඇති කියලා. ඉතින් එහෙනම් අනිවාර්යෙන්ම channel එක subscribe කරලා තියාගන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. හැමෝම පරිස්සමෙන් ඉන්න. ගිහින් එන්නම්. bye.